සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ SL Solution channel එකට. අද මම ඔයගොල්ලන්ට අරන් ආවිලා තියෙන්නේ Photoshop සම්බන්ධ වීඩියෝ එකක්. ඒ වීඩියෝ එකේදී මම ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද සිංහල භාෂාව ඉක්මනට ටයිප් කරගන්න කියලා. ඒ කියන්නේ ලේසි ක්‍රමයක් කියලා දෙනවා. ඊට පස්සේ ඔය දැන් ඉතින් ඉස්සරහම දැන් මම ඕපන් කරගන්නවා ප්‍රොජෙක්ට් එකක්. ඒක තමයි thumbnail ප්‍රොජෙක්ට් එකක්. දැන් ඕපන් කරලා පස්සේ create දෙනවා. ඊට පස්සේ මම මේ විදිහට දාගන්නවා වටේට ෆ්‍රේම් එකක්. ෆ්‍රේම් එක දාගත්තට පස්සේ මෙතන උඩ තියෙනවා ඒකේ පාට කහ පාටලා තියෙනවා. ඒක මම පාට වෙනස් කර ගන්නවා. මම කැමති පාටකට වෙනස් කරලා ඒකේ අර ෆ්‍රේම් එකේ වටේට තියෙන ෆ්‍රේම් එකේ විඩ් එක පොඩ්ඩක් අඩු කර ගන්නවා. අඩු වැඩි කර ගන්නවා. ඊට පස්සේ මෙහෙම නතර බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කලින්ම කරන්නේ ෆොටෝ එකක් ගන්නවා. ඩෙස්ක්ටොප් එකේ තියෙන ෆොටෝ එකක් ඔහොම දා ගන්නවා මේකට. ඒක මේ දැන් දා ගන්නවා සාමාන්‍ය ෆොටෝ එකක්. උගලන්ට පෙන්වන්න ඕන නිසා නිකන් ෆොටෝ එකක් දා ගන්නවා. ඔහොම නිකන් වටේට කාන්ට ඇඩ්ජස්ට් කර ගන්නවා. ඇඩ්ජස්ට් කරගත්තට පස්සේ මම තව ෆොටෝ එකක් කට් කර ගන්නවා මගේ PC එකෙන්. ඊට කලින් මම කරනවා මේක යට අරන් එනවා. ඊට පස්සේ මෙහෙම තව ෆොටෝ එකක් මම ඇඩ් කර ගන්නවා. ඇඩ් කරගත්තට පස්සේ අපි බලමු ටයිපින් පාර්ට් එක. දැන් මම මෙතනින් සිලෙක්ට් කර ගන්නවා ටයිප් කරන ටෙක්ස්ට් එක. ටෙක්ස්ට් මේ ටූල් එක. ඊට පස්සේ මෙතනින් මම ටයිප් කර ගන්නවා වචනයක්. මේ උඩින් මම සිලෙක්ට් කරාට ඒ වචනේ හරියට ටයිප් වෙන්නේ නැහැ. මොකද සිංහල භාෂාව හරියට එක කීබෝඩ් එකේ දැනගන්න ඕනේ. හරි. මම කරන්නේ ඒක කීබෝඩ් එකේ දැනගන්න නැතුව කෙලින්ම කොහොමද සිංග්ලිෂ් වලින් ටයිප් කරන්නේ කියලා. හරි. දැන් යන්න ඕනේ වෙබ් බ්‍රවුසර් එකට යන්න. Chrome බ්‍රවුසර් එකට ගිහිල්ලා මම මෙතන ටයිප් කරන්න ඕනේ pencil කියලා. ඊට පස්සේ මෙතන උඩින් සයිට් එකක් එනවා. සයිට් එක ක්ලික් කරන්න. ඊට පස්සේ එනවා මේ වගේ සයිට් එකක්. ඒකවා වර්ෂන් එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ ඔයාලට කැමති OS එක. ඊට පස්සේ මෙතනින් එනවා නම ගම ඒ වගේම ඊමේල් ඇඩ්‍රස් එක දාලා ඔයාගේ පළාත තෝරලා සබ්මිට් කරන්න. ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඩවුන්ලෝඩ් කරාට පස්සේ මම ඩවුන්ලෝඩ් කරගත්තු software එක ඕපන් කරගන්නවා. මේ විදිහට. ඊට පස්සේ pencil එක කියලා ඕපන් වෙනවා. ඕපන් වුණාට පස්සේ දකුණු පැත්තේ පහළ තියෙනවා. ඒක ඕපන් වෙලා තියෙනවා. ඊට පස්සේ අර තියෙනවා මෙතන සිංහල භාෂාව Unicode Office කියලා තියෙනවා. ඒක තෝරගන්න ඕනේ. සිංහල භාෂාව තෝරලා Unicode කියන එක මේ Office එක තෝරගන්න ඕනේ. සිංහල Unicode එක Office ඒකට හරි. ඊට පස්සේ තෝරගත්තට පස්සේ දැන් අපි ආයේ මෙතනින් ෆොන්ට් එක තෝරගන්නවා සිංහල භාෂාවේ. තෝරගත්තට පස්සේ ඔයාට සාමාන්‍ය සිංග්ලිෂ් වලින් ටයිප් කරනවා වගේ ඔයාට මෙතනින් ටයිප් කරගන්න පුළුවන් ඕන වචනයක්. සිංහල වචනයක්. දැන් මම මෙතන ටයිප් කරනවා මේකේ ඇතුලේ ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉක්මනටම යවගත්ත එක. ඊට පස්සේ මම ආයෙ ටයිප් කරගන්නවා මේ වචන සෙට් එක. ඔයාලට මේ වීඩියෝ එකේ මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න පුළුවන්. ඔයාලට මේ software එක පාවිච්චි කරලා ලේසියෙන්ම ටයිප් කරගන්න පුළුවන් වචන සිංහල වචන. ඉතින් ඔයා මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් මාව subscribe කරන්න. ඒ වගේම like කරන්න වීඩියෝ එක. share කරන්න අමතක කරන්න එපා. වීඩියෝ හොඳයි නම් මට කමෙන්ට් වලින් කියන්න. දැන් මම මේක background එක පොඩ්ඩක් පේන්නේ නැති ඉඳලා පොඩ්ඩක් play කරගන්නවා. අඩු කරගන්නවා background එක. මට මේ කියන්න වුණා තිබ්බේ මේ ෆොන්ට් එක, ඒ කියන්නේ සිංහල ෆොන්ට් එක කොහොමද ටයිප් කරන්නේ කියලා ලේසියෙන්. හරි. එහෙනම් මම ඊළඟ වීඩියෝ එකේදී හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.